දාලා මගුල. ෆෝන් එක වැක්කිරිච්ච සද්දෙත් ඇහෙනවා ඒ අස්සේ. අද ඉතින් අපි මේ බස් වලට ඉන්ඩෝනීසියා ගේම් එක ගහන්න. ඉතින් කලින් බස් එක තමයි බං තියෙන්නේ, තාම සල්ලි එකතු කරලා නෑ. බස් එක ස්ක්‍රීන් එකක් දාලා ලයිට් එක ගහලා විතරයි තියෙන්නේ. මොනවත් ගහලා නෑ බං, මං හිතන්නේ මොනවා ගහලා කියලා. ලෙන්ජ් එකට යන්නත් බෑ. ඩේටා ඉවර වෙන්න ළඟ තියෙන්නේ මේ මගුලක් කතා කරලා. එහෙනම් අපි වැඩි කතා නැතුව ගේම් එක ගහමු බං. මම මේ වෙන කතාවක් කියනවා. වෙන එකේ වෙන කතාවක්. අපි පොඩ්ඩක් එළියට ආව ටීවී එකේ සද්දෙත් ඇහෙනවා. මේකේ කතා කරන සද්ද ඇහෙන්නේ නෑ. ඔය අහල් පහල් ගෙවල් වල සද්ද ඇහෙනවා, කතා කරන්න බෑ. කෑ මේ සෝඩි එකට කරන්න දෙන්න. එහෙනම් ගේම් එකට යමු බං. වැඩි කතා නැතුව ගේම් එකට යමු. ගේම් ගහලා තියෙනවා. මේ ගහලා ඇති. ඔයාලා ඉතින් ගහලා ඇති ඕන් ලයිට් එක සෙට් එක. මේ මට යන්න බෑ ගැරේජ් එකට. ඩේටා ඉවර වෙන්න ලඟ වෙලා තියෙනවා. ඩේටාත් ඉතින් නැතුව තමයි ගහන්නේ. ඒ නැතුව ගහන්නත් පුළුවන්. අප්පා පේනවා. අපි මේකට යමු. ගේම් එක. මේ මෙහෙ ඉඳන් මෙහෙට යමු. අපි අම්මා එච්චර දුර යන්න බෑ නිකන් ආතල් එකට ගත්තේ මම ඔයාලට බස් එක වෙන්න. බස් එක ආතල් එකේ ගිහින් පෙන්නන්න එපැයි නේ. නැත්තන් වැඩක් නෑනේ, වැඩක් නෑනේ නේ. වැඩක් නෑනේ බස් එකක්. නැතුව නැත්තන් වැඩක් නෑනේ. බස් එක අපිට පෙන්නන්න බෑ. තොපි කිව්වේ සෝරි ඈ. නිකන් කිව්වේ ආතල් එක දන්නවනේ උඹලා ආතල්. ආතල් දන්නවනේ. ආතල් දෙනවා කිය. ආතල් නෑ දුන්නේ ඈ. අපි අවුරුද්දෙන් ගේම් මං හෝන් එක වැදුනා. වීල් එකකුත් ගියා. කතා කරන හිරේ වඩා ගිය දැක නෑ ලයිට් චුට්ට මට මියුට් කරන්න නෑ නෑ අනේ ඕන මැප් එකට හුටා හෝන් ගහන්න මොන මොකටද යකෝ? ඒ දැන් මම ෆෝන් එක මේ හෝන් ගහනවා මේ මට මේ මල මගුලක් වෙලා තියෙනවා. ඔහේ යන බලා. මොනේ ඉතින් කියලා නිම කරන්න. පලහන් හැම වෙලේම මං හැප්පෙන එක කරන්නේ. අප්පට ගන්න දන්නේ නෑ බං මං. මම ඉතින් බස් පදින්න. අම්මා හැප්පුන්නේ නෑ. මම මේ ළඟදිම මේකෙන් DJ video එකක් හදලා දාන්න. බලමුකෝ කැප්කට් එකෙන් හදන්න ඕන පුළුවන් වෙයිද දන්නේ නෑ. ඌ අම්මා නූලෙන් ගියේ. දැන් ඉතින් වීඩියෝ එක මං දාන්න තීරණය කරේ නෑ. මං නිකන් ආතල් එකට දැම්මේ නිකන් ඉන්න වෙලාවේ. ඉතින් මේකත් ඉවර වෙලා ඉවරයි. ඔන්න බලමු. ලෝඩ් වෙනවා මං තියෙන්නේ. ලෝඩ් එක කියලා මොකද්ද මොගුලක් වෙනවා. අපි ඒකේ ඩේටා තියෙන දෙයක් ඉන්නේ. ඒ බට නෑ ලෝඩ් වෙනවා. එම්ම ඩේටා නේ බං. දන්නවනේ ඩේටා නෑ කියලා. ෆෝන් එක පිස්සු වෙන හින්දා ඩේටා. ඩේටා නෑ. දුරින් වෙට්ටු වෙන අපි වෙට්ටු දාන්න බෑ. ඒ හැප්පුණොත් ඉතින් බස් එක අපරාධ. ඒ බං මේ නෑ පොඩ්ඩක් බස්ස මොනේ ගැම්ම. අනේ ඔය මගුලක් යන් කියලා. ඉස්සරහ දාමු ගේම්. මිනිස්සු තම්පි භවති වින්දි තම්පි විනස්සති කියලා නටමු. ඒ ටච් වෙන්නේ නෑ මොන මගුලද? මේ ෆෝන් එකට එක වෙලාවක ට්‍රැක් එක එල්ලුණානේ. ඒක තමයි වෙලා තියෙන්නේ. මේ ෆෝන් එක ට්‍රැක් එක එල්ලුණා එක වෙලාවක. ඒ වෙලාවට අම්මා සිග්නල් ලයිට් දාලා ගැම්මට හැරෙන්නේ. ඒ ඒ මුන් බ්‍රේක් ගහනවා නේද? මේ මුන් බ්‍රේක් තියනව නේ නැද්ද? මේ බ්‍රේක් ඩවුන් වෙයි කියලා බං. යකෝ අපි ඇදන් යනවා. ආ ඒක මං ඒක ආවා. ඒ බං ඩේටා එකක් තියෙනවා යකෝ ඒකේ. මං හිතුවේ ඩේටා තිබ්බොත් විතරයි එන්නේ කියලා. ආ ඒක ගන්න බෑ. කුයි යකෝ මං මිනිහා. ඒ කුයි යකෝ මිනිහා. ඒ කුයි මිනිහා. යකෝ මොනවට ටච් වෙන්නේ? ඉතින් මට වීඩියෝ එක නතර කරන්න වෙනවා. මට ටච් වෙන්නේ නෑ බං. යකෝ මිනිහා. කුයි යකෝ මිනිහා. ටච් වෙන්නේ නෑ. ඉතින් වීඩියෝ එක නතර කරන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක නතර කරන්න යකෝ හිර වෙලා වගේ ෆෝන් එක බං. ඉතින් මට මෙතනින් වීඩියෝ එක ඉවර කරන්න වෙනවා යාළුවනේ. ඉතින් මේ ගැන වීඩියෝ එක සැබැවින්ම ඉවර වෙනවා. ඇයි ඉතින් මට මොකද්ද මගුලක් වුණ නිසා ෆෝන් එක ට්‍රැක පනිනවා. ඉතින් ඉවර කරමු.